සීක්‍රට් දෙනවා ඉතින් යන අලුත් වීඩියෝ එකට ඔයාලා ආයිබෝන් කියලා පිළිගන්නවා. Rubik cube series එකේ මේ තමයි දෙවෙනි වීඩියෝ එක. මම පළවෙනි වීඩියෝෙන් ඔයාලට කියලා දුන්නා Rubik cube එක විසඳනකොට දැනගන්න ඕනේ මූලික කරුණු පහක් ගැන. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ Rubik cube එකක් හැදීමේ පළවෙනි පියවර. ඒ කියන්නේ සුදු කුරුසය සෑදීම. සුදු කුරුසයක් හදනවා කියන්නේ Rubik cube එකේ මැද සුදු පාට තියෙන මේ කෑල්ල තියෙන පැත්තේ සුදු පාට මේ විදිහට කුරුසයක් හදාගන්න එක. මේ හදාගන්න සුදු කුරුසේ මෙන්න මෙතෙන්ට එන කොම් හතර ඊට යටින් තියෙන පැති හතරේ පාටට සමාන වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ පැත්තේ මැද පීස් එක තමයි තැඹිලි පාට. ඒ කියන්නේ මෙතෙන්ට සුදු කුරුස හැදෙනකොට එන්න ඕනේ සුදුයි තැඹිලි පීස් එක. ඒ වගේම මේ පැත්තේ මැද පාට තමයි කොළ පාට. ඒ කියන්නේ මෙතෙන්ට එන්න ඕනේ සුදුයි කොළයි H පීස් එකක්. මේ පැත්තේ මැද පාට රතු පාට. ඒ කියන්නේ මේ පැත්ත හැදෙන්න ඕන රතු පාටින් මේ පැත්ත හැදෙන්න ඕන සුදු පාටින් කියලා ඔයාලා දන්නවා. ඒ හින්දා මෙතෙන්ට එන්න ඕන සුදු කුරුස හැදෙද්දි සුදුයි රතුයි H පීස් එක. ඒ වගේම තමයි මේ පැත්තෙත් නිලුයි සුදුයි H පීස් එක. මේ පියවරේදී අපි පාවිච්චි කරන සූත්‍ර දෙකක්. පළවෙනි සූත්‍රය තමයි RR. දෙවෙනි සූත්‍රය තමයි RIU FIUI. මම ඔයාලට කියලා දෙන්නම් මේ සූත්‍ර දෙක සුදු කුරුසය හදාගatti පාවිච්චි වෙන්නේ කොහොමද කියලා. ඊට කලින් Rubik cube එක පොඩ්ඩක් සෆල් කරගමු. right. දැන් අපි බලමු සුදු කුරුසය කොහොමද හදාගන්නේ කියලා. මම ඔයාලට ඉස්සෙල්ලාම කිව්වා Rubik cube එකක් හදනකොට මෙන්න මේ සුදු පාට මැද පීස් එක තියෙන පැත්ත උඩට තියෙන විදිහටයි රතු පාට පීස් එක මැද තියෙන පැත්ත අපේ පැත්තට තියෙන විදිහටයි තියාගෙන තමයි Rubik cube එක විසඳන්න පටන් ගන්න ඕන කියලා. ඒ විදිහට විසඳන්න පටන් ගත්තාම ලේසි කියලාත් මම ඔයාලට කිව්වා. දැන් ඔයාලට පැහැදිලියි එහෙම ලේසි කිව්වේ කියලා. ඉස්සෙල්ලාම අපි බලන්න ඕනේ සුදු කුරුසය හදනකොට මෙතෙන් මේ කොනට එන්න ඕනේ පාට දෙක මොකක්ද කියලා. මේකේ මැද පීස් එක තමයි සුදු පාට. මේ පැත්තේ මැද පීස් එක තමයි රතු පාට. ඒ හින්දා මෙතෙන්ට එන්න ඕනේ සුදුයි රතුයි පාට තියෙන කෑල්ලක් තමයි එන්න ඕනේ. ඒ හින්දා අපි Rubik කැටේ හොයාගන්න ඕනේ සුදුයි රතුයි පාට තියෙන කෑල්ල. ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා සුදුයි රතුයි පාට තියෙන කෑල්ල. හැබැයි ඒක තියෙන Rubik cube එකේ දෙවෙනි තට්ටුවේ. Rubik cube එකේ දෙවෙනි තට්ටුවේ තියෙන හින්දා අපි කරන්න ඕනේ ඒක Rubik cube එකේ තියෙන යටම තට්ටුවට මේ විදිහට ගන්න ඕනේ. Rubik cube එකේ තියෙන යටම තට්ටුවට ඒක අරගෙන අපි කරන්න ඕනේ ඒක කරකෝල අර රතු පැත්තට ගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි Rubik cube එක දකුණු පැත්තට මෙහෙම තියෙන විදිහට තියාගෙන අර RR කියන පියවර අනුගමනය කරන්න. R දැන් ඔයාලට පේනවා ඇති ගාන්ටේ Rubik cube එකේ ඒ කෑල්ල මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා කියලා. හැබැයි Rubik cube එකේ ඒ කෑල්ල එතෙන්ට ආවට පාට දෙක මාරු වෙලා තමයි ඇවිල්ලා තියෙන්නේ. කියන්නේ රතු පැත්තෙන් ඕන මේ පැත්තට සුදු පැත්තෙන් ඕන මේ පැත්තට. අන්න ඒ වගේ හරි විදිහට පාට දෙක ආවේ නැත්නම් අපි අනිත් සූත්‍රය තමයි පාවිච්චි කරන්න ඕනේ. RI U FI U. දැන් ඔයාලට පේනවා ඇති ගානට පාට දෙක හරි තැන් දෙකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහටම අපි අනිත් පැති හතරත් හදා ගන්න ඕනේ. දැන් මේ පැත්තේ තියෙන කොළ පාට උඩ සුදු පාට මෙතෙන්ට එන්න ඕනේ සුදුයි කොළයි H piece එක. සුදුයි කොළයි H piece එක අපි තියෙන්නේ කොහෙද බලමු. හරි මෙතන සුදුයි කොළයි H piece එකක් තියෙනවා කියලා ඔයාලට පේනවා. ඒකත් තියෙන දෙවෙනි තට්ටුවේ ඉඳලා අපි ඒක යට තට්ටුවට ගන්න ඕනේ Rubik කැටේ. ඊට පස්සේ අපි දකුණු අත පැත්තට මේ විදිහට තියාගෙන R පියවර අනුගමනය කරන්න. RR පියවර අනුගමනය කරත් ඔයාලට පේනවා පාට දෙක අර කලින් විදිහටම වෙනස් වෙලා තමයි අවිල්ලා තියෙන්නේ. ඒ හින්දා අපි අනිත් සූත්‍රය පාවිච්චි කරනවා ඊට පස්සේ. RI U FI UI. දැන් ඔයාලට පේනවා ඇති ගානට ඒ කෑලි දිගේ පාට දෙක හරි පැත්තට ඇවිල්ලා තියෙනවා කියලා. ඊට පස්සේ අපි ඊළඟ පැත්ත බලමු. තැඹිලි පාට. මෙතෙන්ට එන්න ඕනේ. එතකොට තැඹිලි සුදුයි H piece එක. තැඹිලි සුදුයි H piece එක කොහෙද තියෙන්නේ කියලා Rubik කැටේ හොයාගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා තැඹිලි සුදුයි H piece එක. අපි ඒක Rubik කැටේ යට තට්ටුවට මේ විදිහට අරගෙන අර තැඹිලි පැත්තට ගන්න ඕනේ. තැඹිලි පැත්තට අරගෙන මේ විදිහට තියාගෙන R කියන පියවර අනුගමනය කරන්න ඕනේ. RR පියවර අනුගමනය කරාට පස්සේ ආයෙ පේනවා ඔයාලට පාට දෙක හරි විදිහට නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ කියලා. ඊට පස්සේ අපි අනිත් සූත්‍රය පාවිච්චි කරන්න ඕනේ. RI U FI U. දැන් ඔයාලට පේනවා ඇති ගානට මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඊළඟට නිල් පාට පැත්ත. නිලුයි සුදුයි H piece එකක් තියෙන්නේ කොතනද කියලා බලන්න ඕනේ. නිලුයි සුදුයි H piece එකක් තියෙන්නේ Rubik කැටේ මෙන්න මෙතන. නිලුයි සුදුයි H piece එකක් මෙතන ගානටම තියෙන හින්දා අපි මෙන්න මේ විදිහට R පියවර අනුගමනය කරන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති නිල් පාට පැත්තත් හරි රතු පාට පැත්තත් හරි කොළ පාට පැත්තත් හරි තැඹිලි පාට පැත්තත් හරි ගානට උඩ සුදු කුරුසයක් ඇදලා තියෙනවා.
මම හිතනවා ඔයාලට දැන් Rubik cube එක ඇදීමේ පළවෙනි පියවර පැහැදිලිද කියලා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. තාමත් ඔයාලා මගේ YouTube channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එක subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ඔයාලට පුළුවන් මම අලුතේ වීඩියෝ එකක් දාපුවම notification එකක් ගෙන්න ගන්න. right අපි එහෙනම් ඊළඟට Rubik cube එක හැදීමේ දෙවෙනි පියවරෙන් හමු වෙනකම් අද මම මේ වීඩියෝ නවත්තනවා.